Srilanka ආරම්භක පිතිකරුවෙකු වන කුසල් ජනිත් පෙරේරාට එළඹෙන පන්දුවාර 20x20 ලෝක කුසලාන ක්‍රිකට් තරගාවලියේද ක්‍රීඩා කිරීමේ අවස්ථාව අහිමිවීමේ අවදානමක් මතුව තිබෙනවා. ආබාධ තත්ත්වයකින් පසුවීම හේතුවෙන් කුසල් ජනිත් නිමා වූ ජාත්‍යන්තර තරග රැසක් ක්‍රීඩා කිරීමේ අවස්ථාව අහිමි වුණා. ඔහු අවසන් වරට ජාතික කණ්ඩායම නියෝජනය කළේ පසුගිය වසරේ පැවති 20x20 ලෝක කුසලාන ක්‍රිකට් තරගාවලියේදී. එමෙන්ම දෙසැම්බර් මාසයේ පැවති ලංකා ප්‍රීමියර් ලීග් තරගාවලියෙන් පසුව කුසල් ජනිත් මෙතෙක් කිසිදු දේශීය තරගයකට හෝ ක්‍රීඩා කර නැහැ. ඉදිරියේදී ඔහු උරහිසක ශල්‍යකර්මයකට මුහුණ දීමට නියමිතව ඇති බව ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ සහාය පුහුණුකරු නවීද් නවාස් මහතා මාධ්‍ය හමුවේදී අදහස් දක්වමින් සඳහන් කළා. ශල්‍යකර්මයෙන් පසුව සුදුසු ශාරීරික යෝග්‍යතාවය ළඟා කර ගැනීම සඳහා ඔහුට යම් කාලයක් ගතවන බවත් ඒ අනුව ලෝක කුසලානය සඳහා ඔහුගේ සහභාගීත්වය අවිනිශ්චිත බවත් නවීද් නවාස් මහතා පෙන්වා දුන්නා. මේ අතර ශ්‍රී ලංකාව සමග අද පැවැත්වෙන තෙවැනි හා අවසන් පන්දුවාර 20x20 තරගය සඳහා ශ්‍රී ලංකා කණ්ඩායමේ පිතිකරන අනුපිළිවෙලෙහි වෙනසක් සිදු නොවනු ඇති බවද හෙතම කියා සිටියා. කණ්ඩායම ඉහළ ලකුණු සංඛ්‍යාවක් රැස් කිරීමට පළමු 20x20 තරග දෙකේදී අසමත් වුවත් ශ්‍රී ලංකා සහාය පුහුණුකරු සඳහන් කර සිටියේ අනාගතයේ දෙස අවධානය යොමු කර පිතිකරුවන්ට ඔවුන්ගේ ස්ථානවල ස්ථාවර වීමට යම් කාලයක් ලබා දෙන බවයි.